පැහැදිලි දැක්ම තමයි දියුණුවේ මුල්ම පියවර. විෂන්කයා විශ්වාසනීය දැක්ම. ලෝකේ හැමතැනම මහා විශාල භීතිකාවක් ඇති වෙලා තිබෙනවා මේ වසංගතයේ පැතිරීම, ඒ වගේම වසංගතයෙන් ජීවිත ආරක්ෂා කර ගැනීම හා ඒ වගේම මේ සඳහා පිළියම් යොදා ගැනීම පිළිබඳව බොහෝ කතාබහ සිදුවෙමින් තිබෙනවා. ශ්‍රී ලංකාවේ අපේ ඒ ආරක්ෂා වෙනුවෙන් මම විශ්වාස කරනවා අපිටත් යුතකමක් තිබෙනවා, වගකීමක් තිබෙනවා. අපි හැමෝම එකට එකතු වෙලා මේ වසංගතය පරාජයට පත් කිරීම සඳහා, මේ වෛරසය ප්‍රචලිත වීම නැත්නම් එකිනෙකාට බෝ වීම වළක්වා ගැනීම සඳහා එකට එක් වෙලා ක්‍රියා කිරීමේ වැදගත්කම තිබෙනවා. මේක දේශපාලනයවත්, ඒ වගේම ආගමවත්, ජාතියවත්, කුලයවත් අදාළ වෙන්නේ නැහැ. මේ වෛරසය ඒ හැම දෙනාටම පැතිරෙන වර්ගයක් ભેදයක් නොමැතිව සියලු දෙනාම ගිල ගන්නා වූ මාරාන්තික තත්වයකට මේ වෛරසය පැතිරෙමින් තිබෙනවා. ඒ නිසා මම විශ්වාස කරනවා රජය විසින් ලබා දෙන උපදෙස් සහ සෞඛ්‍ය අංශ විසින් ලබා දෙන නියෝග සහ පිළිපැදිය යුතු කාරණා ජනතාව අනිවාර්යයෙන්ම පිළිපැදිය යුතුයි. විශේෂයෙන්ම ජනතාව ආරක්ෂා වීමට සිදු වෙන්නේ ජනතාවම ඒ ආරක්ෂාව සලසා ගැනීම පමණයි කියලා මම හිතන්නේ. විශේෂයෙන්ම වරක් අර ජේ.ආර්. ජයවර්ධන ජනාධිපතිතුමා ප්‍රකාශ කරා තමන්ගේ ආරක්ෂාව තමන්ම සලසා ගත යුතුයි කියලා. එහෙමනම් මම හිතනවා මේ මොහොතේ රජය දෙන උපදෙස් පිළිපදිමින්, සෞඛ්‍ය බලධාරීන් දෙන උපදෙස් පිළිපදිමින් තමන් විසින් තමන්ගේ ආරක්ෂාව සලසා ගැනීම සඳහා, විශේෂයෙන් මේ වෛරසයෙන් සමාජයේම බේරා ගැනීම සඳහා වගකීමෙන් යුතුව ක්‍රියා කිරීම ඉතාමත් වැදගත් කියලා මේ මොහොතේ අපි ඉලා සිටින Breaking.lk